Okay, අයිබෝන් අපේ YouTube channel ඔයාලා හැමෝටම sithumtech YouTube channel එකක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ කලින් වීඩියෝ එක කොටසක්. ඉතින් මේ වීඩියෝ එක කරන්න මට ලොකු කාලයක් ගියා සහ මට ඇත්තට මේකට solution එකක් හම්බුනේම නැහැ. ඒ නිසා තමයි මේ solution එක අරගෙන ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින්ම කියන්න ඕනේ මේක 100%ක් විතර තමයි වැඩ කරන්නේ. ඒ කියන්නේ මේක ගොඩක්ම සංකීර්ණ කොටසක් සංකීර්ණ විදිහට කරන්න වෙන කොටසක් සහ ඒ වගේම 50% විතර වැඩ කරන්න පුළුවන් සහ නිතර වැඩ නොකරන්න පුළුවන් මේක හැම ෆෝන් එකකට වැඩ කරන්නෙත් නෑ මෙන්න මේ දේ මුලින්ම වීඩියෝ එක පටන් ගද්දිම කියන්න ඕනේ මොකද නැත්තම් ඔයාලගේ කාලේ නාස්ති වෙනවා මේක පිළිබඳව නිකම් මේ වීඩියෝ එක බලලා අපරාධයක් වෙන නිසා තමයි මේක මුලින්ම කියන්නේ මේක වැඩ කරන දේ පිළිබඳව මම සම්පූර්ණ වීඩියෝ එකේදී එක්ස්ප්ලেইন කරනවා නමුත් මේක 50% විතර තමයි වැඩ කරන්න පුළුවන් සහ ගොඩක් සංකීර්ණ කොටසක් තමයි අද කතා කරන්න යන්නේ. ඉතින් මොකද්ද මේ වීඩියෝ එක කිව්වොත් ඔයා මේ thumbnail එකේ දකින්න ඇති ඒ වීඩියෝ එක තමයි how to mirror broken mobile screen on PC data recovery. මෙන්න මේ වීඩියෝ එක මේකේ 34k views තියෙනවා. මේකට මීට අවුරුද්දකට කලින් තමයි වීඩියෝ එක අප්ලෝඩ් කරලා තියෙන්නේ මම. ඉතින් ඔයාලට ගියොත් බලා ගන්න පුළුවන් ලංකාවේ එකම වීඩියෝ එක. මම දැනට දැකපු විදිහට ලංකාවේ එකම වීඩියෝ එක අයිබෝන් අපේ YouTube channel වල හැමෝටම sithumtech ඉතින් මේ වීඩියෝ ගත්තන් පස්සේ සාමාන්‍යයෙන් ගොඩක් අය බලලා තිබ්බා සහ ගොඩක් අයට ප්‍රශ්න ආපු වීඩියෝ එකක්. ගොඩක් අයට ගොඩක් ලොකු ප්‍රශ්න ආපු වීඩියෝ එකක් මේක. ඉතින් ඔයාට මේ කමෙන්ට් සෙක්ෂන් එක බලවත් බලා ගන්න පුළුවන්. මේකේ ගොඩක් අය ගොඩක් ප්‍රශ්න අහලා තිබ්බා. USB debugging එක තමයි මෙතන තිබ්බ ලොකම ගැටලුව වෙලා තිබ්බේ. මේ කියන්නේ ඒක අනිත් හැමදේම හරි USB debugging එකේ ආපු ගැටලුව. ඒ වගේම මේ ගොඩක් අය ඔයාලා බලන්න පුළුවන් USB debugging on කරන ගැන වීඩියෝ එකක් ඕනේ කියලා කරලා තියෙනවා. ගොඩක් අය මේ විදිහට වීඩියෝස් වලට කමෙන්ට් කරලා සහ ඒ වගේම මේ වීඩියෝ එකට මට කෝල්ස් මං හිතන්නේ මේ මම නම් එක දාලා තිබ්බේ ඒක දාලා තින්නේ ඔය ඇඩ්වර්ටයිස්මන්ට්ස් වලට ඒ වගේ දේවල් වලට දාලා තියෙන්නේ. නමුත් ඒ වුණාට මට මේ වීඩියෝ ඔය නම් එක හොයාගෙන මට කෝල්ස් ආවා. මම හිතන්නේ 50ක් විතර කෝල්ස් එන්න ඇති. ඒ තරම් කෝල්ස් ගොඩක් ආවා මේ ප්‍රශ්න නිසා. ඉතින් මෙතනදී මේ USB debugging on කරපුවාට විතරයි මේක වැඩ කරන්නේ කියන එක පිළිබඳව මම විශේෂයෙන්ම කියන්න ඕනේ. මේක මේ ස්ටෙප්ස් ටික වැඩ කරනවා. වැඩ කරන්නේ නැත්තේ නෑ වැඩ කරනවා. නමුත් මේ වෙද්දී අප්ඩේට්ස් ඒ කියන්නේ දැන් මම මේක හදලා අවුරුද්දක් විතර වෙන වීඩියෝ එක. ඉතින් දැන් මේ ඇප්ලිකේෂන්ස් වල සහ මේ ලින්ක්ස් වල අප්ඩේට්ස් නැති වුණොත් ඔයා මේ වීඩියෝ එක දැන් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනවා කියලා කියන්නේ ඊට කලින් මේ වීඩියෝ එක අනිවාර්යෙන්ම ඔයා බලලා ඇති. මම කියනවා එහෙම බලලා නැත්තම් මේ වීඩියෝ එක දැම්ම ස්ටොප් කරලා ඒ වීඩියෝ එක බලලා ඉන්න. මෙන්න මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි. ඒ වීඩියෝ එක බලලා ඉවර වෙලා ඒකේ ස්ටෙප්ස් වැඩ කරන්නේ නැත්තම් තමයි මේ වීඩියෝ එකට එන්න මේ වීඩියෝ වැඩ කරන්නේ USB debugging on කරපුවාට විතරයි. ඒක විශේෂයෙන්ම කියන්න ඕනේ. USB debugging on කරපුවාට විතරයි වැඩ කරන්නේ. එහෙම on කරපු නැති අයට ඒක වැඩ කරන්නේ නැහැ. ඉතින් එතකොට USB debugging on කරලා නැත්නම් ඔයාලට මේ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න වෙනවා. නමුත් ඊට කලින් අර වීඩියෝ එක බලලා ඉන්න. මොකද නැත්නම් ඔයාලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද්ද මම මේ කතා කරන්න කියන එක ගැන. හරි. වැඩි කතා අවශ්‍ය නැහැ. අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මෙතනදී මේ USB debugging on කරන්නේ කොහොමද? මේක ගැන මම පොඩ්ඩක් try කරලා බැලුවා හොයන්න. නමුත් මට හම්බුන්නේ නැහැ. මේ calls ආවට මට ඒකට උත්තර දුන්නා. මම කිව්වා වීඩියෝ එකක් අරන් එන්නම්. නමුත් මට කොයි කවද වගේද අරන් එන්න පුළුවන් එන්නේ කියලා මට එයාලට දැනුවත් කරන්නත් බැරුණා. මොකද හේතුව මට ඒකට හරියට solution එකක් හම්බුනේ නැහැ. නමුත් දැන් කරන්න බැරිම තැන අවසානම සොලියුෂන් එකක් විතර හොයාගත්ත එකක් තමයි ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ. හරි දැන් මේකෙදි විදියට ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක බ්‍රෝකන් වෙලා නම් එහෙම නැත්නම් කැඩලා නම් මෙහෙම දෙයක් වෙලා තියෙනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක මේකට මිරර් කරන්න පුළුවන්. මිරර් කරලා ඔයාගේ ෆෝන් එක ඔයාගේ PC එකෙන් බලන්න අවස්ථාව තියෙනවා. ওই ස්ටෙප්ස් ටික කරන්න පුළුවන් මේ වීඩියෝ එක බැලුවොත්. ඔයාලට පුළුවන් channel එකට ඇවිල්ලා how to mirror broken නැත්නම් ඔයාලට Google එකේ search කරන්න පුළුවන් how to mirror broken screen on PC සිංහල කියලා ගැහුවොත් ඔයාලට අනිවාර්යෙන් මේක තමයි මුලින්ම එන වීඩියෝ එක. මම ඉස්සර දාපු වීඩියෝ එක ඔයාලට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඒ වීඩියෝ එකෙන් ඔයාලට ඒක කරගන්න පුළුවන්. හරි. මේ part 2 එක. විශේෂයෙන් මතක තියාගන්න මේ part 2 එක. මේ part 2 එක බලන්න කලින් ඔයා part 1 එක අනිවාර්යෙන් බලලා ඉන්න. ඊට පස්සේ ඔයා මේ වීඩියෝ එක බලන්න. හරි. දැන් මම එතන ඉඳන් මේ වීඩියෝ එකේ කන්ටිනියු කරපු අවසාන තැන ඉඳන් ඊට ටිකට කන්ටිනියු කරනවා. USB debugging on කරගන්න කොහොමද? ඉතින් මේ USB debugging on කරගන්න එකදී ප්‍රශ්නෙට solution එකක් විදිහට මට කරන්න හම්බෙච්ච එකම දේ මේක වැඩ කරන්නේ black screen mobile වලට විතරයි. ඒ කියන්නේ black screen කියලා කියන්නේ ඔයාගේ phone එකේ කළු පාට විතරක් පෙන්වන. ඒ කියන්නේ ඔයාගේ phone එක දැන් හිතන්න මෙන්න මෙහෙම වගේ phone එක තියෙනවා. මේක අපි tap කරද්දි දැන් සාමාන්‍යයෙන් මේකෙදි on වෙනවනේ screen එක on වෙනවා. මෙහෙම screen එක on වෙන්නේ නැති phone වලට. ඒ කියන්නේ touch වෙනවා නමුත් මේකේ black screen මුකුත් වෙන පෙන්වන්නේ නැහැ.
ටච් වෙනවා ෆෝන් එකේ වෙන කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. මෙන්න මෙහෙම සාමාන්‍ය බ්ලැක් ස්ක්‍රීන් කියලා අපි එක කියන්නේ. මම සරලවම එක්ස්ප්ලেইন කරන්නේ. අන්න එහෙම වෙච්ච ෆෝන් එකක ඔයාලට පුළුවන් USB debugging on කරන්න මේ ස්ටෙප්ස් ටික ෆලෝ කරලා. දැන් ප්‍රශ්නයක් එනවා. එතකොට ස්ක්‍රීන් එක මිරර් වෙච්ච, ඒ කියන්නේ සම්පූර්ණයෙන්ම ස්ක්‍රීන් එක බ්‍රෝක් වෙච්ච ෆෝන් එකක් කොහොමද ඒකේ එතනද සොලියුෂන් එක? මොකක්ද එතනදී කරන්න ඕනේ කියන සොලියුෂන් එක ගැන. ඉතින් එතනදී තව කෙනෙක් දැන් හිතන්න ඔයාගේ ෆෝන් එක බිම වැටලා ඩිස්ප්ලේ එක ගියා කියලා හිතන්නකෝ. ඩිස්ප්ලේ එක ගියන් පස්සේ ඩිස්ප්ලේ එක කියන්නේ ඔයාලට ටච් කරන්නත් බෑ. ඔයාගේ ඩිස්ප්ලේ එකත් කැරලා තියෙන්නේ මුකුත් කරන්න බෑ. අන්න ඒ වගේ දෙයකදී ඔයාට පුළුවන් මෙන්න මේ වීඩියෝ එක මම ඒක YouTube එකෙන් හොයාගත්තේ මෙන්න මේ වීඩියෝ එක. එයා ඒක එක්ස්ප්ලেইন කරනවා මේ how to turn on USB debugging with the broken black screen කියලා කියන new method කියලා තියෙනවා. මේක මම link එක දානවා YouTube එකේ මගේ comment section එකේ. ඉතින් මේ වීඩියෝ එක බලන්න පුළුවන්. මම මේක බැලුවා. ඒ කියන්නේ මේක ඒකේ OTG එකක් භාවිතා කරලා තමයි මේක කරන්නේ. ඒ කියන්නේ වෙනම keyboard එකක් high කරලා ලොකු connect කරලා වෙන ලොකු processor එකක් තියෙනවා. ඒකත් ගොඩක් සංකීර්ණයි. බට ඉතින් ඔයාලට කරන්න දෙයක් නැතිම වගේ අවස්ථාවකදී මේ වගේ දෙයක් හරි try කරන්න වෙනවා. මේ වීඩියෝ එක බලන්න මම link එක අනිවාර්යෙන් දාන්නම්. මේක ලංකාවේ එකක් නෙමෙයි. language එක ගැටලුවක් එන්නේ නැහැ. ඒ steps ටික follow කරලා යම් තාක් දුරට ඔයාලට කරගන්න අවස්ථාව ලැබෙයි. මම ඒකත් කියනවා. ඒකත් හැම එකකට වැඩ කරන්න ගන්න නැහැ. 50% විතර තමයි එකක් තියෙන්නේ. try කරලා බලන්න. දැන් කරන්න කිසිම දෙයක් නැති අවස්ථාවකදී මේ වගේ දෙයක් හරි try කරලා බලන්න සමහරකට වැඩ කරන්න අවස්ථාවක් තියෙනවා. හරි. දැන් මම ඒක හිතා කරේ මං දැන් කතා කරේ ඔයාගේ ෆෝන් එකේ සම්පූර්ණයෙන්ම ෆෝන් එක වැඩ කරන්න බැරි. ඒ කියන්නේ ස්ක්‍රීන් එක ටච් වෙන්නේ නැති තත්ත්වයටපත් වුණාන් පස්සේ කරන්න ඕනේ මොකද්ද කියන එක ගැන ඒ වීඩියෝ එකේ link එක මම පල්ලෙහින් දාන්නම්. දැන් මේ කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ black screen නා. ඒ කියන්නේ ෆෝන් එක ටච් වෙනවා නමුත් කිසිම දෙයක් පෙන්වන්නේ නැහැ. මෙන්න මෙහෙම වුණාන් පස්සේ කොහොමද මේක කරන්න කියලා. ඉතින් ඔයාලට මේකට අවශ්‍ය වෙනවා ඔයාගේ data cable එක. data cable එක අවශ්‍ය වෙනවා සහ ඔයාලට ෆෝන් එක data cable එක සහ ඔයාගේ PC එක අවශ්‍ය වෙනවා මේකට. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ ෆෝන් එක ප්ලග් කරන්න වෙනවා ඔයාගේ PC එකට. ඉතින් ෆෝන් එක මෙතනදී ඒ කියන්නේ ෆෝන් එක ඔන් එකේ තියෙන්න ඕනේ. ෆෝන් එක ඕෆ් කරලා බෑ. ෆෝන් එක ඔන් එකේ තියෙන්න ඕනේ. සාමාන්‍ය ෆිසිකල් බටන්ස් වැඩ කරනවානේ. ස්ක්‍රීන් එක ඩැමේජ් වුණාට පවර් ඔන් එකේ තියෙන්න ඕනේ. ඉතින් පවර් ඔන් එකේ තිබිලා පවර් ඔන් කරලා ඔයාලට පුළුවන් මේක ප්ලග් කරන්න ඔයාගේ PC එකට එහෙම නැත්නම් ඔයාගේ ලැප්ටොප් එකට. ඕකේ. ඒක power on ඒ කියන්නේ අපි plug කරන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට pop up වෙනවා බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් on device එකක් ඒක USB cable එකකින් connect කරන් පස්සේ මේ විදිහට on වෙනවා. දැන් මෙතනදී ගැටලුවක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයාගේ phone එක password එක දුන්නොත් විතරයි ඔයාගේ storage පෙන්වන්නේ. storage devices ඒ කියන්නේ ඔයාගේ card slot එක මේ insert කරලා තියෙනවා නම් මොකක් හරි SD card එකක් සහ ඒ වගේම internal storage එක පෙන්වන්නේ ඔයාගේ phone එක unlock කරොත් විතරයි. මෙන්න මෙතනදී ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ කලින් පාවිච්චි කරපු දැන් ඔයා මේක පාවිච්චි කරපු ෆෝන් එකනේ. මෙන්න මෙතනදී ඔයාට සිද්ධ වෙනවා ඔයාගේ ෆෝන් එක ස්ක්‍රීන් එක දැන් මෙහෙම බ්ලැක් මෙහෙම තියෙද්දි ඔයාට ඔයාගේ ෆෝන් එකේ පාස්වර්ඩ් එක ගහන්න සිද්ධ වෙනවා. සාමාන්‍යයෙන් ඔයාට සජෙස්ට් වෙන්න පුළුවන් සාමාන්‍ය ෆෝන් එක ෆේස් අන්ලොක් සහ ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා නම් ගොඩක් වෙලාවට ඒ ෆින්ගර්ප්‍රින්ට් සහ ෆේස් අන්ලොක් දැන් සාමාන්‍යයෙන් මගේ ෆෝන් එක ගත්තාම පස්සේ මම ඩබල් ටැප් කරන් පස්සේ මේකේ ස්ක්‍රීන් එක ඔන් වෙනවා. හරිද? දැන් මෙතන දැන් සාමාන්‍ය වගේ ෆෝන් එකේ තියෙනවා නම් ෆේස් අන්ලොක් එක ෆේස් අන්ලොක් තමයි මුලින්ම වැඩ කරන්නේ. සහ ෆින්ගර්ප්‍රින්ට් එක වැඩ කරනවා. ඒක වැරදුනොත් තමයි අපිට පාස් කෝඩ් එක ගහන්න එන්නේ. ඉතින් එතනදී ඔයාලට සිද්ධ වෙනවා මේ දැන් මේක මගේ එක නම් මෙන්න මෙහෙම උඩට ඇද්දන් පස්සේ සාමාන්‍යයෙන් සාමාන්‍ය පාස්වර්ඩ් එක ගහන්න එන ස්ක්‍රීන් එක එනවා. හරිද? මම ආයෙ පෙන්නන්නම්. දැන් මගේ මෙහෙම තියෙන ෆෝන් එක දැන් මේක සම්පූර්ණ කරන්න තියෙනවට බ්ලැක් ස්ක්‍රීන් එකක් එක. මම මේකයි කියන්නේ ඔයාලට මතකයෙන් මේක කරන්න වෙන්නේ කියලා. හරිද? ඒකින්ද ඔයා පොඩ්ඩක් ඔයාගේ ෆෝන් එක වගේ සාමාන්‍ය වැඩ කරන විදිහ ඔයාලට මතකනේ සාමාන්‍ය ඔයා කාලයක් පාවිච්චි කරපු ෆෝන් එකක් වෙන්න ඕනේ. ඒතකොට සාමාන්‍ය මගේ ෆෝන් එක නම් මෙහෙම කරන් පස්සේ ස්ක්‍රීන් එක ඔන් වෙනවා. ෆේස් අන්ලොක් එකේ වැඩ කරනවා. ෆේස් අන්ලොක් එකේ වැඩ කරොත් ගැටලුවක් නැහැ. දැන් බොහෝ දුරට එතනදිත් හොඳ සොලියුෂන් එක. ඔයාගේ ෆෝන් එකේ ෆේස් අන්ලොක් එකක් තියෙනවනේ. දැන් උදාහරණයක් ගත්තන් පස්සේ මම මෙහෙම ටැප් කරන් පස්සේ ෆේස් අන්ලොක් එක මෙන්න මේ විදිහට අන්ලොක් වෙනවා. දැන් මෙතනදී ඩිස්ප්ලේ එකේ අපිට පෙන්වන්නේ නැති එක සාමාන්‍ය අපිට මේක අර මේ ඩිස්ප්ලේ එකේ පෙන්වන්නේ නැති එක දැන් ඔන්න ෆේස් අන්ලොක් එක වැඩ කරා. දැන් මගේ සාමාන්‍ය ෆේස් අන්ලොක් එක වැඩ කරන් පස්සේ මෙහෙම ෆේස් එක කරලා මේක උඩට මේව කරන් පස්සේ සම්පූර්ණ ෆෝන් එක අන්ලොක් වෙනවා. උඩට ස්වයිප් කරාම ෆෝන් එක අන්ලොක් වෙනවා. අන්න ඒ වගේ ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ ෆෝන් එකේ ෆින්ගර්ප්‍රින්ට් එක තියෙනවා නම් ෆින්ගර්ප්‍රින්ට් එක තියන්න පුළුවන්. එතකොට ෆෝන් එක අන්ලොක් වෙනවා. දැන් මේක ෆෝන් එක බ්‍රෝකන් වෙලා තියෙන ඩිස්ප්ලේ එකනේ. ඒක නිසා ෆින්ගර්ප්‍රින්ට් එක තියන්න පුළුවන්. ඒක නම් ගොඩ අවුලක් නැහැ. ෆේස් අන්ලොක් එකෙන් ෆේස් එක ස්කෑන් කරලා ගන්න පුළුවන්. ඒත් ප්‍රශ්න නැහැ. ඔයාලට මුකුත් පෙන්වන්නේ නැහැ. නමුත් ඔයාගේ ෆෝන් එක අන්ලොක් වෙනවා.
ගැටලුවක් නැහැ. ඒක ඔයාලට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණ this folder is empty කියන එක අයින් වෙලා ඔයාලට සම්පූර්ණ මේක පෙන්වන්න ඕන. දැන් ඔයාගේ ෆෝන් එක ටිකක් පරණයි නම් face unlock උත් නැහැ, fingerprint උත් නැහැ නම් ඔයාලට සිද්ධ වෙනවා ඔයාගේ ෆෝන් එකේ password code එක හිතලා ගහන්න සිද්ධ වෙනවා. දැන් මෙහෙම ආවන් පස්සේ මෙන්න මේ විදිහට swipe කරාම තමයි ඔයාගේ passcode එක එන්නේ. ඉතින් ඔයාලට try කරන්න වෙනවා කිහිප වතාවක් මේ විදිහට ඔයාගේ passcode එක ඔයා දාලා තියෙන passcode එකේ ඔයා ගහන ඉලක්කම් ටික මතකයි නම් පැටර්න් එකක් තියෙනවනේ ඒ පැටර්න් එක මතක නම් මේ පැටර්න් එක මෙහෙම අඳින්න වෙනවා. එහෙමම try කරලා තමයි ඔයාලට මෙතනට ගන්න වෙන්නේ. ඉතින් මම මේක ගැන තවත් ලොකුවට විස්තර කරන්න යන්නේ නැහැ. ඔයා ඒක try කරලා බලන්න. try කරලා කොහොම හරි ඒක ඔයාලට unlock කරගන්න පුළුවන් වෙයි කියලා හිතනවා. face එක සහ fingerprint එක තියෙන phone එක නම් කිසි ගැටලුවක් නැහැ. මේක fingerprint එක තියනවා මෙහෙම. එතකොට phone එක unlock වෙනවා. දැක්කනේ සම්පූර්ණ දැන් මම fingerprint එක තිබ්බා නැත්නම් face එක තිබ්බා phone එක unlock කරනවා. හරි. දැන් ඔන්න එතනට ආවා. දැන් ඔන්න ෆෝන් එක අන්ලොක් වුණා ස්ටෝරේජ් ඩිවයිස් එක සහ ඉන්ටර්නල් ස්ටෝරේජ් එක පෙන්වනවා. හරි. දැන් SD කාඩ් එක සහ ඉන්ටර්නල් ස්ටෝරේජ් ඔන්න මගේ පෙන්වනවා. දැන් කොහොමද මේක USB debugging on කරන්නේ? අන්න මෙතනදී ඔයාලට මේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට යන්න. ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට ගියන් පස්සේ ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේකේ මේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකට එන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන්ෂොට් සේව් වෙන ෆෝල්ඩර් එකට යන්න. ස්ක්‍රීන්ෂොට් සේව් වෙන ෆෝල්ඩර් එකට යන්න සිද්ධ වෙනවා. දැන් මගේ නම් සේව් වෙන්නේ මේ DCIM කියන ෆෝල්ඩර් එකේ. මෙන්න මෙතන තියෙනවා ස්ක්‍රීන්ෂොට්ස් කියලා. මේ ස්ක්‍රීන්ෂොට්ස් කියන එකට ආවන් පස්සේ මෙතනින් තමයි මගේ සාමාන්‍යයෙන් ස්ක්‍රීන්ෂොට්ස් සම්පූර්ණයෙන්ම මේකේ සේව් වෙන්නේ. ඕකේ මම ඉතින් දැන් මේකේ පල්ලෙහාට එන්නම්. ඕකේ හරි මෙන්න මෙතන තමයි මගේ නම් සාමාන්‍යයෙන් ස්ක්‍රීන්ෂොට් සේව් වෙන්නේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ DCIM කියන ෆෝල්ඩර් එකේ ස්ක්‍රීන්ෂොට්ස් කියන මේවා කීටි ඒක ඔයාලට හොයාගන්න පුළුවන් ඔයාගේ ඒ පාත් එකේ ඉන්න වෙන්න පුළුවන් ඒක ෆෝන් එක අන්ලොක් කරන්න පුළුවන් මේ පාස්කෝඩ් එකෙන් හරි ඉතින් පාස්කෝඩ් එක තියෙන ටිකක් අමාරුයි නමුත් ඔයා try කරලා ඒ ස්ටෙප් එක ගන්න දැන් ඔයාලට අනිවාර්යෙන් මේ සොලියුෂන් එක සොලියුෂන් එක අවශ්‍යයි නේ අන්න එතන තමයි මේක කරන්න හරිද එහෙම කළා ඔයාලට ඔන්න ওই විදිහට ස්ක්‍රීන් එක ගන්න මේ ස්ක්‍රීන් එක අන්ලොක් කරගන්න පුළුවන් ෆෝන් එක අන්ලොක් කරගන්න පුළුවන් හරි ඊට පස්සේ දැන් ඔයාගේ black screen තිබ්බට ඔයාගේ ෆෝන් එක දැන් වැඩ කරනවානේ. ඒක නිසා ඔයාට දැන් ගැටලුවක් නැහැ. දැන් මේ සාමාන්‍යයෙන් ඔයාට දැන් ෆෝන් එක අන්ලොක් කරලා තියෙන්නේ දැන්. ඔයා දැන් ෆෝන් එක දැන් මෙතනදී මම ආයෙ කියන්නම්. දැන් ඔයා මේක හිතන්න සම්පූර්ණ කළු පාටින් තියෙන්නේ. සම්පූර්ණ ෆෝන් එක කළු පාටින් තියෙන්නේ. නමුත් ෆෝන් එක දැන් අන්ලොක් වෙලා තියෙන්නේ. ඔයා දැන් ස්ක්‍රීන්ෂොට් එකක් ඔයාට ගහන්න සිද්ධ වෙනවා. දැන් මගේ නම් මෙහෙම ඇඟිලි තුන මෙහෙම පල්ලයට ස්වයිප් කරන් පස්සේ ස්ක්‍රීන්ෂොට් එක වදිනවා. ටච් සෙන්සිටිව් එක තියෙනවනේ බ්ලැක් ස්ක්‍රීන් තිබ්බට. එහෙම නැත්නම් ඔයාගේ පවර් එක සහ වොලියුම් අප් ඩවුන් මොකක් හරි බටන් එකක් ඇතිනේ ඔයාගේ ෆෝන් එකේ ස්ක්‍රීන්ෂොට්ස් වදින. අන්න ඒක ඔයා ප්‍රෙස් කරන්න වෙනවා. දැන් උදාහරණයක් විදිහට මම මෙතන මේක සම්පූර්ණ බ්ලැක් ස්ක්‍රීන් ෆෝන් එකක්. මම මෙහෙම කරලා පල්ලයට අදිනවා. ඕකේ ස්ක්‍රීන්ෂොට් එක කැප්චර් වුණා. දැන් ඔයා කරන්න තියෙන්නේ ඔයාගේ මෙන්න මේ ෆෝල්ඩර් එක රිෆ්‍රෙෂ් කරන එක. මේක රිෆ්‍රෙෂ් කරන්න. මේක රිෆ්‍රෙෂ් කරන් පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මෙහෙම. ඉතින් ඔයා මේක රිෆ්‍රෙෂ් කරාම පස්සේ ඔයාගේ අප්ඩේට් ඒ කියන්නේ ඔයා ගහපු ස්ක්‍රීන්ෂොට් එක මෙතනදී මේ ෆෝල්ඩර් එකට වැටෙනවා. ඉතින් උදාහරණයක් ගත්තම පස්සේ දැන් ඉතින් අපි මුලින්ම ගහපු ස්ක්‍රීන්ෂොට් එක තමයි මේ තියෙන්නේ. දැන් බ්ලැක් ස්ක්‍රීන් එකේ මම ගහපු ස්ක්‍රීන්ෂොට් එක තමයි මේ තියෙන්නේ. දැන් ඔන්න මගේ ෆෝන් එකේ මේ වෙද්දි මං ඉන්න තැන අපිට ෆොටෝ එකෙන් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. හරි. දැන් ඊළඟට ඔයා මෙතනදී ඔයා try කරන්න දැන් ඔයාගේ ෆෝන් එකේ settings වලට යන්න. සාමාන්‍ය ෆෝන් එක ඔයාගේ පොඩක් හිතලා කරන්න ඕනේ. ෆෝන් එක මෙන්න මේ හරියදී මෙන්න මේ අයිනේට ගත්තම පස්සේ මේ හරියදී setting වලට යන්න අපිට බටන් එකක් තියෙනවා. මෙන්න මේ ස්ක්‍රීන්ෂොට් එක අපිට ඔයක හොයාගන්න පුළුවන්. උදාහරණ ගත්තම පස්සේ මේ ස්ක්‍රීන්ෂොට් එකේ තියෙනවා මේක පල්ලෙහාට ස්වයිප් කරන්න ඕනේ. මේක පල්ලෙහාට ස්වයිප් කරලා මෙන්න මෙතන ක්ලික් කරන්න ඕනේ. ඔයාට ඒක ෂුවර් නැත්නම් මේක පල්ලෙහාට ස්වයිප් කරලා ස්ක්‍රීන්ෂොට් එකක් ගන්න. දැන් ඔයා ෆෝන් එකේ උතන ඉන්නේ. බ්ලැක් ස්ක්‍රීන් එකේ තියෙන ෆෝන් එක මෙහෙම පල්ලෙහාට ස්වයිප් කරා ස්ක්‍රීන්ෂොට් එකක් ගැහුවා. ස්ක්‍රීන්ෂොට් එක ගාලා ඒක ඔයා රිෆ්‍රෙෂ් කරන්න. ඒක නැවත තව මේක රිෆ්‍රෙෂ් කරාන් පස්සේ ඒ ස්ක්‍රීන්ෂොට් එකත් වදිනවා. උදාහරණයක් ගත්තාන් පස්සේ ඔන්න මම රිෆ්‍රෙෂ් කරාන් පස්සේ ඔන්න මගේ ස්ක්‍රීන්ෂොට් එක වැදුනා. ඔන්න දැන් ඔතන තමයි තියෙන්නේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ settings කොතනද තියෙන්නේ කියලා. මේ තියෙන්නේ settings option එක. ඔයාලට බලා ගන්න පුළුවන් මේ තියෙන්නේ settings option එක. දැන් ඔයා මෙන්න මෙතනින් ඔයා ඒක උපකල්පනය කරන්න වෙනවා. ඔයාලට කොයි හරියද මේක තියෙන්නේ කියලා. ඔයා මේ ෆෝන් එකේ සාමාන්‍ය දැන් settings මේ දැන් තියෙන ස්ක්‍රීන් එකේ තියෙන තැන මේ settings option එක කොතනද තියෙන්නේ කියලා. සාමාන්‍ය හිතන්න බලන්න මෙන්න මේ හරිය මෙන්න මෙතන වගේ තමයි settings option එක තියෙන්නේ කියලා. ක්ලික් කරන්න. ඒ ක්ලික් කරන් පස්සේ ස්ක්‍රීන්ෂොට් ඒ ක්ලික් කරන් පස්සේ ඔය ස්ක්‍රීන්ෂොට් එක ආයෙ ගන්න. ස්ක්‍රීන්ෂොට් එක ගහම පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඊළඟ ස්ටෙප් එක කොතන තියෙන කියලා. ඊට පස්සේ ඔයා මේක ආයෙ රිෆ්‍රෙෂ් කරන්න. මේක කියන්නේ ස්ක්‍රීන්ෂොට් එක ගහලා ඔයා මේ ෆෝල්ඩර් එක රිෆ්‍රෙෂ් කරන්න. රිෆ්‍රෙෂ් කරන් පස්සේ ඒ ෆෝල්ඩර් එකට අදාළව ඒ ස්ක්‍රීන්ෂොට් එකට අදාළව ඒක වදිනවා. දැන් මේ තියෙන්නේ
දැන් වා settings වල ඉන්නේ කියලා. දැන් මෙතන බලන්න මේ හරිය USB debugging තියෙනවද කියලා. එතන USB debugging නැහැ. එහෙනම් වා මේක scroll up කරන්න. මේක උඩට scroll කරන්න. black screen එක scroll up කරන්න. ඊට පස්සේ වාට සිද්ධ වෙනවා මේ විදිහට refresh කර screenshot එකක් ගන්නවා refresh කරනවා. screenshot එකක් ගන්නවා refresh කරනවා. ඔය විදිහට වාට developer option හොයාගන්න වෙනවා. මේ තියෙන developer option මෙතන USB කියලා type කරන්න බෑනේ. ඒක අපිට ටිකක් ප්‍රායෝගිකව මදිනේ. ඒක නිසා නැත්තම් ඔයාලට පුළුවන් මෙතන වාගේ දැන් කලින් ගේ මෙතන search කරන්න පුළුවන් නම් ඔයාලට මෙතන search option එකට ගිහලා USB කියලා ගහලා type කරන්නත් පුළුවන් නම් keyboard එකත් ඔයාලට මතක කරගන්න. නැත්නම් screenshot එකක් ගහලා ඔයාලට ඒක කරන්න පුළුවන්. ඒක නිකන් සංකීර්ණ නිසා මම මේක කරනවා. පාලට ඇවිල්ලා system management වල තියෙන මේ මෙතන developer option කියන එක. ඊට පස්සේ ආයේ මෙතන screenshot එකක් ගන්නවා. ආයේ refresh කරනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන USB debugging කියන options ටිකට යන්න. එතනින් ඊට පස්සේ ඔයාලට පුළුවන් දැන් මෙතන තමයි developer option වල තමයි USB debugging තියෙන්නේ. මේක පල්ලෙහාට ගියන් පස්සේ පොඩ්ඩක් ආයි scroll up down කරලා screenshot එකක් ගාලා USB debugging එක on කරගන්න පුළුවන්. ඔන්න ඔය step එකෙන් USB debugging ඔයාලට on කරගන්න පුළුවන් ඔයාගේ phone එකේ. ඔය ක්‍රමය භාවිතා කරලා on කරගන්න පුළුවන්. ටිකක් සංකීර්ණයි but මතක තියාගන්න මේක වැඩ කරන්නේ black screen phone වලට විතරයි. phone එකේ screen එක touch වෙන්නේ නැත්නම් ඔයාට මේ step එක කරන්න වෙන්නේ නැහැ. එහෙනම් ඔයාට සිද්ධ වෙනවා මම අර මෙන්න මේ වීඩියෝ එකට යන්න මම ඔයාට description section එකේ ඒක පිළිබඳව comment මේ pin comment එකක් දාලා තියන්න. ඔයාට පුළුවන් ඒකෙන් ඔයාට මේ වීඩියෝ එක try කරලා හදාගන්න. නමුත් විශේෂම කියන්න ඕනේ මේ videos දෙකේම 100% වැඩ කරන්නේ නැහැ. දැන් ඔයා මේ වීඩියෝ එක බැලුවන් පස්සේ ඔයාට පුළුවන් කලින් වීඩියෝ එක මම අර මගේ වීඩියෝ එක ඔයාලට බලලා එතනින් එහාට USB debugging on කරලා මේ වීඩියෝ එකේ විදිහට කරන්න. මෙතනදී මේ වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් මේකේ මොකක් හරි අප්ඩේට් වෙන්නේ නැත්නම් හරි මොකක් හරි ප්‍රශ්නක් තියෙනවා නම් මට පල්ලෙන් කමෙන්ට් මේ වීඩියෝට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මේ වීඩියෝ එකට පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. කලින් වීඩියෝ එක පළවෙනි පාර්ට් එකේ වීඩියෝ එකේ මෙන්න මේ ගැටලුව තියෙනවා. මෙන්න මේ නිසා මේක වැඩ කරන්නේ නැහැ කියලා දාන්න. මම ඒතර ඔයාලට සපෝට් එකක් දෙන්නම්. වීඩියෝ දික්ුණා ගොඩක්. නමුත් මට මේක briefly explain කරන්න ඕනේ සරලව කොහොමද මේක USB debugging on කරන්නේ කියලා. මේක black screen phone වලට විතර වැඩ කරන්නේ. black screen phone එකක් නැතුව සම්පූර්ණ broke වෙලා තියෙනවා. ඔයාලට මම දාලා තියෙන මේ link එකෙන් ගිහින් බලන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ වීඩියෝ එක පොඩක් දික්ුණා සහ ඒ වගේම මේකට සමා වෙන්න ඕනේ. මේකට 100%ක් සාමාන්‍ය මම වීඩියෝ එකක් අරන් එද්දි අනිවාර්යෙන්ම මගේ කලින් මගේ subscribe කරලා දිනන අනිවාර්යෙන්ම මගේ videos වල සාමාන්‍යයෙන් මම explain කරනවා ඒක සම්පූර්ණයෙන්ම ඔයාලට ඒකේ solution එක ගේනකම්ම explain කරනවා. නමුත් මේකේ solution එක ගේන්න පරක්කුනේ සහ හරියටම කරන්න බැරි උනේ මෙතනදී මේකෙදී මට හරියටම solution එකක් හොයාගන්න බැරි වෙච්ච නිසා. නමුත් ගොඩක් අය මට කතා කරලා අහපු ප්‍රශ්නයකට උත්තරයක් විදිහට තමයි මේකවත් අඩුම තරමේ ඔයාලට ලබා ගන්න අවස්ථාව ලැබෙයි කියලා මේ කරේ සහ මම මේ වීඩියෝ එකේ comment වලට අනිවාර්යෙන් reply කරලා තියෙන්නේ සහ දැන් මේ වීඩියෝ එකේ link එකත් මම reply කරන්න. එතකොට ඔයාලට ඇවිල්ලා මේ වීඩියෝ එක බලන්න අවස්ථාව තියෙනවා. විශේෂයෙන්ම part 1 බලන්න, පස්සේ part 2 එක බලන්න, පස්සේ ආයේ part 1 එක බලලා ඔයාලට ඊටු ටික හදා ගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එක දැනට නවත්තනවා සහ ඊට තවත් පස්සේ මට අප්ඩේට් එකක් හම්බුනොත් කොහොමද ස්ක්‍රීන් එක මේ USB debugging on කරලා ආයේ නැත්නම් එහෙම නැත්නම් කොහොමද ස්ක්‍රීන් එක mirror කරන්නේ broken phone එක කියලා මම අනිවාර්යෙන් වීඩියෝ එක දාන්න. මොකද ඒකේ ගොඩක් අයට ප්‍රශ්න තිබ්බ නිසා. එහෙනම් අපි මම දැනට වීඩියෝ එක නවත්තනවා. thank you වීඩියෝ එක බැලුවට අපි ළඟ වීඩියෝ එකට හමුවලා හැමෝටම ජය වේවා.